අද මම ඔයාලට අරන් ආවා ගෙදරම අන්නාසි ජෑම් හදාගන්න විදිය. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. අමුද්‍රව්‍ය දෙකක් විතරයි අපිට ඕනි වෙන්නේ. හොඳට ඉදුණු අන්නාසි ගෙඩියක් අරගන්න. මම මෙතන පොතු අයින් කරලා මැද නාර ටිකත් අයින් කරලා අරගත්තේ. ඒ වගේම කළු පාට ඩොට් වගේ තියෙන ටික පුළුවන් තරමක් අයින් කරගන්න. ඊට පස්සේ මේ ප්‍රමාණයට කෑලි ටිකක් කපා ගන්න. මම අරගත්ත අන්නාසි ගෙඩිය ග්‍රෑම් 700ක් වගේ තිබ්බා. සුද්ධ කරලා අරගත්තම ග්‍රෑම් 400ක් වගේ තියෙන්නේ. දැන් මම මේ අන්නාසි කෑලි ටික බෙන්ඩර් එකට දාලා හොඳට අඹර ගන්නවා. උගු පේස්ට් එකක් ගන්නට අඹර ගන්න ඕනි කෑලි ඉතිරි කරගන්නේ නැතුව. ඊට පස්සේ පෙරලා භාජනයට දාගන්න. ජොග්ගුවේ ඉතුරු වෙලා තියෙන ටිකට ඇල් වතුර මේස ඇඳි 3-4ක් වගේ දාගෙන හොඳට කලවම් කරලා පෙරලා භාජනයට දාගන්න. ඊට පස්සේ මම සීනි එකතු කරගන්නවා. සීනි ග්‍රෑම් 300ක් වගේ අරගත්තේ. ඊට පස්සේ සීනි ටික දිය කරගන්න. දිය වුණාට පස්සේ ලිපේ තියාගෙන හැඳි ගන්න. දිගටම හැඳි ගන්න ගමන්ම ඉන්න. උතුරන් එනකොට දෙහි ඉස්ම ටිකක් එකතු කරගන්නවා. තරමක දෙහි ගෙඩියක ඉස්ම අරගන්න. දෙහි ඉස්ම ගොඩාක් එකතු කරගන්න යන්නත් එපා. අන්නාසි වල ටිකක් ඇඹුල් ගතියකුත් තියෙන හින්දා. ටික වෙලාවක් යනකොට හැමින් පෙන දාගෙන එනවා මෙන්න මේ වගේ ළඟ ළඟම. ඒ කියන්නේ ජෑම් එක හරියාගෙන එන්නේ. චුට්ටක් කාලා බලන්න සීනි හැම ඇතිද කියලා. ඇඹුල් ගතිය වැඩි වගේ නම් තව සීනි චුට්ටක් එකතු කරගන්න. හැන්දට අරගෙන බලනකොට ගණට වැටෙනවා නම් ජෑම් එකේ පදම හරි. ඒ වෙලාවට ලිපෙන් අයින් කරගන්න. භාජනයේ රස්නේ තියෙන හින්දා නිවෙනකොට ගානට සෙට් වෙනවා. මේ තියෙන්නේ විනාඩි 20ක් විතර ගියාට පස්සේ ජෑම් ටික ගොඩාක් රස්නේ නෑ, ටිකක් නිවිලා තියෙන්නේ. නිමෙන්න තමයි ගානට ජෑම් ටික සෙට් වෙන්නේ. ඒ හින්දා මම බෝතලයකට දාගන්නවා. බෝතලයට දාලා හොඳට නිවෙන්න තියන්න. හොඳට ඉදුණු අන්නාසි ගෙඩියක් අරගත්තම මේ වගේ ස්වභාවික පාට අරගන්න පුළුවන්. එතකොට කලරින් එකතු කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට හරිම ලේසියෙන් සෞඛ්‍ය ආරක්ෂිතව ගෙදර දැන් ජෑම් හදාගන්න පුළුවන්. ඔයාලත් හදලා බලන්න. අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක් ඔයාලට.